පළවෙනි වීඩියෝ එකට ලැබුණු ප්‍රතිචාර නිසාම මෙන්න ලංකා ඉතිහාසය ගැන ඔබ නොදත් පුදුම හිතෙන කරුණු තුනක් දෙවෙනි කොටස. ලොව ප්‍රථම වනජීවී අභය භූමිය. ඔයාලා දන්නවද සතුන් ආරක්ෂා කරන්න ලෝකේ මුල්ම අභය භූමියක් වෙන් කළේ අපේ රටේ කියලා? ක්‍රිස්තු පූර්ව තුන්වන සියවසේදී දේවානම්පියතිස්ස රජතුමා විසින් මිහින්තලේ ප්‍රදේශය ලොව ප්‍රථම වනජීවී රක්ෂිතය ලෙස ප්‍රකාශයට පත් කරනවා. ජේතවනාරාමය ගඩොල් මිලියන 93ක් පාවිච්චි කරලා හදපු මේ ස්තූපය එදා ලෝකයේ තිබුණු උසම ගඩොල් නිර්මාණය. පුරාණ ලෝකයේ ගීසාහි පිරමීඩ වලට විතරයි ජේතවනාරාමය දෙවෙනි වෙන්නේ. පැරණි සිංහල යුද තාක්ෂණය. හෙළයන්ගේ යුද තාක්ෂණය කොතරම් දියුණුද කියනවා නම් සතුරන්ව විනාශ කරන්න ඒ කාලේ ග්‍රැනේඩ් පාවිච්චි කරලා තියෙනවා. මේ ග්‍රැනේඩ් කියන්නේ මැටි වලින් හදපු ගිනි බෝල වලට. මේ ගැන සාක්ෂි සීගිරි කැණීම් වලදීත් හමු වෙලා තියෙනවා. මේ කරුණු තුනෙන් ඔබ වැඩියෙන්ම පුදුම වෙන්නේ මොකක් ගැනද? පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. මේ වගේ තවත් දේවල් දැනගන්න අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න..